අර එන්නේ ලොකු එක්කෙනෙක්. එන්නේ වගේ හදන්න. What people think about manatees. සෑහෙන සීතල දවසක්. මුළු ඇමරිකාව පුරාම යන නත්තල් ගුණාටුවක් තියෙනවනේ. ඒක කොච්චර සීතලද කියනවා නම් මේ සාමාන්‍යයෙන් ලංකාවේ දේශගුණේ වගේ තියෙන ෆ්ලොරිඩා වලටත් රින ගණන් රෑට ටෙම්පරේචර් එක. හැබැයි ඉතින් මෙහෙම සීතල තියෙනකොට එක හොඳ දෙයක් තියෙනවා. එහෙම සීතල දරා ගන්න බැරි සත්තු උණුසුම් තැන් වලට එකතු වෙනවා. අපි යන්න හදන්නේ අන්න එහෙම සත්තු රංචුවක් එකතු වෙන තැනක් බලන්න. ඉතින් බලමු. ඊම සතෙක් තමයි මනටි කියන්නේ නැත්තම් මුහුදුරා කියලා කියන්නේ. ලංකාවේදී අපි අලි බලන්න යන තරම් උනන්දුවකින් තමයි මෙහි මිනිස්සු මැනටීස්ලව බලන්න යන්නේ. ඒකේ සෑහෙන ගැළපීමකුත් තියෙනවා. මොකද පරිණාමිකව අලින්ගේ ළඟම නෑ තමයි මේ. ඒ නිසා අපි අද උනන්දු වෙන්නේ අලි බලනවා වගේ මැනටීස්ලව බලන්න. තව කොච්චර දුරද මේකේ? 7 miles. ඒ කියන්නේ total අපේ destination එකට 7 miles. නාඩි 11ක් තියෙනවා. හැබැයි එහෙම බලන්න දේවල් ඕගනයිස් කරලා තියෙන විදිහ ලංකාවේ අලි බලන්න ඕගනයිස් වෙලා තියෙන විදිහට වැඩිය ලොකු වෙනස්කමක් තියෙනවා. බලන්නකෝ ඒවා අහුවෙනවද කියලා. ඊයේ සැරේ අපි එහෙම තමයි කළේ. මේ කාර් එක ගන්නලේ දාලා පයින් ආවා. කාර් එක ඈත දාන්න තියෙන්නේ පයින් එනවනම් පුතේ. වාහනගොඩ කවුඩුල්ලේ මින්නේරියේ අලි බලන්න යනවා වගේ තමයි. දැන් තමයි අපි එන්ට උනේ. හෝ දෙගාන 653ක්. ඒ කියන්නේ මුළු ඇමරිකාවෙම ඉන්න මුහුදුරෝ ගානෙන් 10%කටත් වැඩිය අද මෙතන. Good, good. How many you got with you? We had 3. Yeah. 6. Okay. 23 minutes for us. Oh, that's yeah, not bad. yeah, that's It really was good. an hour earlier. Oh, really? Yeah. Oh, right. Thank Alright, you. y'all have a good one. කොහොමද මේගොල්ලෝ මේ කවුන්ට් එක දවස ගානේ ගන්න කියන එකත් ඉන්ටරෙස්ටිං වැඩක් වෙන්නේ නැති. ඇතුළට ගියාම අහලා බලමු. ඔව් පරණ ගයක් මේ. හරි යන්නේ නේද? අහන ගොඩයි. ඕ අද සමහරවිට අපි ආ. සෙනග කියන්නේ මේක මං හිතන්නේ මැනටීස්ලා ඉන්න කාලේට මෙහි කොහොමද තමයි. අපි පටන් ගන්න කොහෙන්ද? අර කෙල්ලවරින් පටන් ගන්න. මට හිතෙන්නේ ගිහිල්ලා ගඟ ළඟින් පටන් ගඟ ළඟින් පටන් ගන්නව වෙනකොට හොඳම හරිය මේ මැද හරිය තියෙන ඩෙක් එකනේ. එතෙන්ට ඉස්සෙල්ලා යමු. එතෙන්ට ගිහින් ඊට පස්සේ ඕනනම් එක්ක පහලට යමු එක්ක පහලට ගිහින් උඩට යනවා වෙනකොට එක්ක එතනින් උඩට ගිහින් පහලට එමු. පහල කියන්නේ අර පැත්තට. ගඟ පැත්තේ කියන්නේ ගඟේ එච්චර පේන්නෙත් නැහැ හොඳට. අර කෙනෙක් ළඟට මෙතන ආව නිසා මට ආ ඔව් එහෙම එකක් නම් තියෙනවා ඉතින්. ඒක ඉතින් chance තමයි. ඒක දිගටම දැන් අර පැත්තෙන් පටන් අරන් ස්ප්‍රින්ග් එක මෙහෙම ස්ප්‍රින්ග් රන් එක යනවා ගඟට. අර පැත්ත සෙන්ට් ජෝන්ස් රිවර්. ඔව්. Yeah, you never know what you come up with. Spanish monk. Did anybody drop their iPhone? Oh, multiple. What was their plan, Jackson? මේ පරිණාමිකව අලින්ගේ ළඟම නෑ. සාමාන්‍යයෙන් මීටර් 3-4ක් දිග කිලෝග්‍රෑම් 500ක් 700ක් විතර බර ලොකු සතෙක්. අර එන්නේ ලොකු එක්කෙනෙක්. ඔය වරල් වගේ පාවිච්චි කරන්නේ පරිණාමයේදී වෙනස් වෙච්ච ඉස්සරහා කකුල් දෙක. අලියාගේ වගේම නියපොතුත් තියෙනවා. ඒ වරල් ඇතුලේ තියෙන ඇට සැකිල්ල අලියාගේ කකුලේ වගේමයි.
අපහසු වෙන්න පිටිපස්සේ කකුල් නැතුවම ගිහින්. වලිගේ පැතලි වෙලා අවානක් වගේ. අලින්ට සමාන තව ලක්ෂණක් තියෙනවා. ඒ සමහර ඒවා ඉතින් ඇඟ ඇතුලේ තියෙනවා හින්දා අපිට පේන්නේ නැහැ. නමුත් තව සමහර සමානකම් අපිට ඉස්සරහදී දකින්න පුළුවන් වෙයි. විසිටර්ස්ලාට එක එක ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙනවා තැන් වල. ඩ්‍රෝන්ස් පාවිච්චි කරන්න බෑ. බෝඩ් වර්ක් එකෙන් එළියට යන්න එපා. ඒ වගේ කියලා. මිනිස්සු මේ ඉන්ස්ට්‍රක්ෂන්ස් අකුරටම පිළිපදින එක මේ සත්තුන්ව සංරක්ෂණය කරන්නත් ඇත්තටම ලොකු උදව්වක්. පොඩි ළමයි පවා පොඩ්ඩක්වත් ඒවා වයලේට් කළේ නැහැ. මේ මෙතන ඉන්න මාළු වර්ග දෙක තුනක්ම එයර් බ්‍රීතින් කරන අය. පිට වාතයෙන් තමයි හුස්ම ගන්න. හරියට නිකන් අපේ හුඟු මගුරු වගේ නැත්නම් ටැන්ක් ක්ලීනර්ස්ලා වගේ. ඒක හරි ලස්සනයි. ඒක දෙකටම කරලා මම ෆෝන් එකට ගත්තොත් නවත්තයි. ගන්න. මේ මුහුදු උරොත් එහෙමනේ. ඒගොල්ලෝ විනාඩි 15කට විතර සැරයක් උඩට ඇවිල්ලා හුස්මක් අරන් යනවා. වතුර යටට යනකොට මූඩි දෙකකින් වගේ නහය වැහෙනවා. මෙතනින් තමයි උල්පත පටන් ගන්න. මේ වතුර අවුරුද්ද පුරාම එකම උෂ්ණත්වයක පවතිනවා. ඉතින් එතකොට වින්ටර් කාලේ ගත්තොත් මේවා උණුසුම් වතුර. ඉතින් අර අලි වතුර බොන්න එනවා වගේ මේ මුහුදුරු මෙතෙන්ට එකතු වෙනවා. ඒ නිසා එයාලගේ හැසිරීම බලන්න මෙතන හොඳම තැනක්. No, that would be really far up. I think he's being. අද මෙතන විශේෂ හැසිරීමකුත් තියෙනවා. මේ මනමාල පිරිමි සත්තු ටික අර ලොකු ගෑනු සතාව වට කරගෙන කැමැත්ත ගන්න හදනවා. ඒ තාම කැමැත්ත ලැබිලා නැහැ. බලන්න කරන දේවල් දැනඳ ගන්නවා, සිප ගන්නවා. අලින්ගේ වගේම මෙයාලගේ සංවේදනයේ හුඟක් අර ටච් එකෙන් සිද්ධ වෙනවා. සිප ගන්නවා වගේ දේවල් ඒගොල්ලන්ගේ සංවේදන ක්‍රමයක්. මෙන්න මේ ටින් එකක් වගේ එකක් ගැට ගහගෙන යන්නේ මෙහා මේ සැටලයිට් ට්‍රාන්ස්මිටර් එකක් හයි කරලා තියෙන්නේ. එයාගේ ලොකේෂන් එක වගේම තව විස්තරත් ඒකෙන් දැනගන්න පුළුවන්. මේ දෙන්න මේ අනික් කට්ටියට හොරෙන් මේ ගල පිටිපස්සේ මොකද? හොරෙන්ම මීට් වෙන්න දාගත්ත කපල් එකක්ද? They also speak and kind of talk to one another. Thank you. මෙතෙන්ට වෙන්න වගේ හදන්න. I am a volunteer. I'm also a student at Stetson University in Milan, and this is part of my research. And so I'm interested in how hands-on and touching with manatees changes what people think about manatees. Oh, okay. So I have a couple of rib bones. You can feel how heavy they are. So it's a very hard, dense armor around their lungs. ඇඟ ඇතුලෙන් එහෙම ආම එකක් තිබුණට බෝට්ටු හැප්පිලා සෑහෙන තුවාල සිද්ධ වෙනවා. මේ සුදු පාට පැචස් ඔක්කොම එහෙම වෙච්ච තුවාල. සාමාන්‍යයෙන් වැඩිපුර කාලයක් ජීවත් වෙච්ච සත්තුන්ගේ කියන්නේ ලොකු සත්තුන්ගේ ඒවා වැඩි අලි මිනිස් ගැටුම වගේ තමයි ඉතින්. මිනිස්සුන්ගේ අවශ්‍යතාවයි සතුන්ගේ අවශ්‍යතාවයි බැලන්ස් කරන එක ඉතින් සෑහෙන ප්‍රශ්නයක්. So that's
why we have no wake and slow zones for the boats, because we have to balance both animal interests and human interests. බලන්නකො මෙයා හරියට නිකන් අලියෙක් ගහකට හේතු වෙලා නිදා ගන්නවා වගේ එයත් ගහ බදාගෙන නිදි. සමහර වෙලාවට අලි වගේම ගහෙන් පිටත් කහනවා. අලියගේ හොඬ වෙලා වගේ ගතියකුත් පොඩ්ඩක් තියෙනවානේ. අලියගේ වගේම උඩුතලත් දෙයක් අල්ලගන්න පාවිච්චි කරන්න පුළුවන්. කොහොමද මේ මැනටි කවුන්ට් එක ගන්න කියලා අහලා බැලුවා. take the count. So in the morning, the rangers will count from each of the platforms, and they'll go all the way up to the springhead. Yep. And then we have some volunteers from Save the Manatee Club that will go out on kayak or canoe and count directly in the water. අලින්ගේ වගේම අම්මයි දරුවෝයි තමයි එකට ඉන්නේ. ඉතින් අම්මගෙන් තමයි පැටව් හැම දෙයක්ම ඉගෙන ගන්නේ. යන එන තැන්, කන බොන දේවල් ඔක්කොම. මැනටීස්ලා කෑම හොයාගන්න යන්නේ ගඟට. ඒ නිසා දැන් අපි යනවා ගඟ ළඟට. මේ තුන් දෙනා එහෙම ගෲප් එකක්. යන්න ගමන් ටොයිලට් එකට ගිහිල්ලා. දැන් මේ පොඩි පාක් එකේ මුහුදුර බලන්න දේවල් සංවිධානය කරලා තියෙන විදිහ දැක්කහම අපෙත් පාක්ස් වල අලි බලන එක තව සංවිධානය කරන්න පුළුවන් කියලා හිතෙනව නේද? ඒ ගැන ඔයාලගේ තියෙන අදහස් කමෙන්ට් කරන්න. ඒක අලි බලන්න යන අනෙක් විසිටර්ස්ලාට වගේම යම් දවසක වනජීවි දෙපාර්තමේන්තුවට උනත් වැදගත් වෙන්න පුළුවන්. එහෙමනම් ස්තුතියි බැලුවට ආයි හම්බ වෙමු.